මට මාවත් එපා වෙලා තියෙනවා. ඔබට ඇහිලා තියෙනවද කවදා හරි කවුරු හරි එහෙම කියනවා? කෙනෙක් කියනවා නම් මට මාවත් එපා වෙලා තියෙන්නේ කියලා. අන්න එතනින්ම එයා ෆේල්. ඇයි? ඔයාට ඔයාවත් එපා වෙලා නම් තියෙන්නේ. ඔයාව නැගිටවන්න බෑ වෙන කාටවත්. කාටත් කලින් ඔයාට ඔයාව ඕන වෙනවා. අංක එකට ඔයා ඔයාව රැක ගන්න ඕනේ. එතනින් පස්සේ තමයි ඔයාට අනිත් අයව රැක ගන්න වෙන්නේ. හිතන්න දවසකට ඔයා කොච්චර වැඩ තොගයක් කරනවද කියලා. ඔයා මේ කරන වැඩ ටික ඔයා හැර වෙන කෙනෙක්ට කරන්න පුළුවන්. මේ ලෝකෙ කිසිම කෙනෙක්ට අපේ වැඩ ටික අපි කරනවා තරම් හොඳට කරන්න බෑ. අපි වැටුනොත් අපිව නැගිටවන්න කාටවත් බැහැ කිව්වෙත් අන්න ඒකයි. කෙනෙක්ට ඔබව නැගිටවන්න උත්සාහ කරන්න පුළුවන් ටික දවසයි. දවසක්, දෙකක්, සතියක්, මාසයක්. එතනින් පස්සේ මිනිස්සු අපිව අතෑරලා දානවා. එතකොට ඒ අතෑරිච්ච අපිව කවුද නැගිටවන්නේ? අන්න ඒකයි කිව්වේ. කවදාවත් ඔබ ඔබව එපා කරගන්න එපා. ජීවිතේ වෙන්න ඕනේ වැදගත්ම දේ තමයි අංක එකට අපි අපිව රැක ගන්න. අපි රැකුණොත් අපිට පුළුවන් අනිත්.